Hi, welcome back to my channel Madine Room. ඉතින් මම අදත් අස්සන වීඩියෝ එකක් අරන් ආවිලා තියෙනවා. ඔයාලට ගෙදරදීම ඔයාලගේ මූණ පැහැපත් කරගන්න පුළුවන් දෙයක් ගැන. ඉතින් මේක කරන්න ඕනේ අපි නිින්දට යන්න කලින්. ඉතින් මේක night time එකට කරන්න තියෙන routine එකක් තමයි. ඉතින් මීට වඩා වෙනස් විදිහට ඒ දේ කරන අයත් ඉන්නවා. ඉතින් මං හිතුවා මට ගැළපෙන විදිහට මම මේ දේ කරාම කොහොමද කියලා බලන්න මම මේක continue කරනවා. ඉතින් ඔයාලත් මේක කරලා බලන්න කොහොමද ඔයගොල්ලන්ගේ මුහුණට හොඳ benefits එකක් එනවද කියලා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු. මොකද්ද මම මේ කරන night time routine එක කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ මූණ හොඳට ක්ලෙන්ස් කරගෙන ඔයාලගේ මූණ හොඳට පිරිසුදු කරගන්න ඉස්සෙල්ලාම පිරිසුදු කරගෙන ඉවර වෙලා තමයි මේ අයිස් කැට මසාජ් එක කරන්න ඕනේ. ඉතින් වක්‍රාකාරව හැම තැනටම ස්ප්‍රෙඩ් වෙන විදිහට එකම තැන තියන්න එපා අයිස් කැටේ. මුළු මූණටම හැම තැනටම මෙහෙම වක්‍රාකාරව ඔයාලගේ අයිස් කැටේ ගෙනියන්න. ඉතින් මම මෙතනදී නම් අයිස් කැට දෙකක්ම පාවිච්චි කරා. ඒ කියන්නේ මට හොඳ අර ටයිට් ගතියක් ලැබෙනවා. මට මේ මසාජ් කරන එක ගොඩාක් හොඳ සහනයක් ලැබෙනවා මගේ මුහුණට. ඉතින් මම අයිස් කැට දෙකක්ම අරගෙන හොඳට මගේ මුහුණ මසාජ් කරගත්තා. ඔයගොල්ලොත් ඒ විදිහට ඔයාලගේ මුහුණ මසාජ් කරගන්න. ඊට පස්සේ පොඩ්ඩක් අර වතුර ටික වාෂ්ප වෙනකම් පොඩ්ඩක් ඉන්න ඔයගොල්ලන්ගේ මුහුණට. ඊට පස්සේ තෙත මාත්තු කරලා ඉවර වෙලා මේ රෝස් ෂිප් ඔයිල් එක මොයිස්චරයිසින් ජෙල් එක ඔයගොල්ලෝ පාවිච්චි කරන්න. මම කිව්වා වගේ ඔයගොල්ලන්ට මේ රෝස් ෂිප් මොයිස්චරයිසින් ජෙල් එකම නැති වුණාට කමක් නැහැ. ඔයාලට පුළුවන් ඒකේ කෝමාරිකා ජෙල් එක හරි විටමින් C ජෙල් එකක් හරි පාවිච්චි කරන්න. අපිට වැඩිපුරම අවශ්‍ය වෙන්නේ මේ අපේ මුහුණේ තියෙන අර අයිස් කියුබ් මසාජ් එක තමයි ගොඩාක් අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒක කරලා ඉවර වෙලා තමයි මෙන්න මේ මොයිස්චරයිසින් ජෙල් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් අර නිකන් ගන්නවට වඩා ගොඩක් හොඳ ඉෆෙක්ට් එකක් ලබා ගන්න, හොඳ බෙනිෆිට් එකක් ලබා ගන්න මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න. එතකොට අපේ මුහුණට ගොඩාක් හොඳ පැහැයක් ලැබෙනවා. මොකද අර අයිස් කියුබ් මසාජ් එක නිසා. හරි, ඉතින් ඔයාලා දැක්කා කොහොමද මේක පාවිච්චි කරන්නේ කියලා. මම මේ දැන් දවස් 3ක් පාවිච්චි කරලා ඉවර වෙලා තමයි මේ ඔයගලන්ට මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් මම මේ වීඩියෝ එක දික් කරනවට කැමති නෑ. මොකද ගොඩක් අය කියනවා දිග වැඩි කියලා. ඉතින් ඒක නිසා මම ඉක්මනට ඔයගලන්ට මේ මම මොකද්ද මේ පාවිච්චි කරේ කියලා දැන් ඔයාලා දැනටමත් දන්නවා. මෙහි ඉන්න ඉතාලියේ ඉන්න අය ගොඩාක් මගෙන් අහලා තිබ්බා කොහෙන්ද මේක ගන්නෙ කියලා. රෝස් හිප් එක නම් මම ඕඩර් කරලා ගත්තේ ඔන්ලයින්. ඉතින් මේක UK ප්‍රොඩක්ට් එකක්. made in UK. ඔයගොල්ලන්ට පේනවා නම් UK ප්‍රොඩක්ට් එකක්. මේක Amazon එකේ තියෙනවා. රෝස් හිප් ඔයිල් මොයිස්චරයිසින් ජෙල් කියලා තමයි මම මේක ගත්තේ. ඔයිල් එක නෙවෙයි. මේක ජෙල් එකක්. ඉතින් මං මේක තමයි දැන් මේ දවස් 3ක ඉඳන් පාවිච්චි කරන්නේ. ඉතින් මේකම කියලා නෙමෙයි මම මේ දවස්වල පාවිච්චි කරන ජෙල් එක තමයි මේක. ඉතින් මම ඕගලන්ට තව රෙකමන්ඩ් කරන්න පුළුවන් මට ඔයගොල්ලෝ අයිස් කියුබ් එක කරලා ඉවර වෙලා මේ විටමින් C ජෙල් එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඇලෝවේරා ජෙල් එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම ළඟ මේවා තියෙනවා. ඔයගොල්ලෝ දැකලා තියෙනවා මම මේවා තමයි පාවිච්චි කරේ කියලා. ඉතින් මට මේ අලුතෙන් හම්බ වුණ එක හින්දා තමයි මම මේක පොඩ්ඩක් අරගෙන කොහොමද කියලා බලන්නේ. ඉතින් ඔයාලටත් කැමති එකක් පාවිච්චි කරලා බලන්න මොකෙන්ද ඔයගොල්ලන්ට හොඳ බෙනිෆිට්ස් එකක් හම්බ වෙන්නේ කියලා. එහෙනම් මම ඉතින් ආපහු අලුත් ලස්සන වීඩියෝ එකකින් එන්නම්. Thank you for watching. Bye.